ආයිබෝන් කියලා පිළිගන්න වෙබ් කෝඩ් සිංහල YouTube channel එකට අපි මේ වීඩියෝ එකේදී බලමු කොහොමද අපේ site එකට අපි widgets enable කරලා widget එක create කරගන්න කියලා. දැනට මේකෙදී widgets කියන එක අපිට පෙන්වන්නේ නැහැ. ඒකට හේතුව තමයි අපි widget වලට අදාළව widgets enable කරලා නැහැ. අපි බලමු කොහොමද widget එකක් අපි create කරගන්න කියන එක. ඉස්සෙල්ලාම function එකක් ලියමු. මම මෙතන ලියන්නම් WCS widgets කියලා. මම මෙතන action එකක් දාගන්නම්. action ලියන්න පුළුවන් widgets int WCS underscore widgets. හරි. දැන් මෙතනින් මම කරන්න ඕනේ මගේ widget එක register කරගන්න එක. මට මේ ලියන්න පුළුවන් register sidebar. මේක arrow of elements තියෙන්නේ. මේ array එකක් define කරගෙන ඉස්සෙල්ලම මම ලියනවා මේ name එකට මම දෙනවා මට මෙතන කියන්න පුළුවන් කියන WCS main site මෙතන මම text domain එක pass කරන්න ඕනේ. ඊට පස්සේ මට මෙතන ලියන්න පුළුවන් ID එක එක මට දෙන්න පුළුවන් WCS inside bar කියලාම දෙන්න. ඊට පස්සේ මට මේ widget එකට අදාළ description එක දෙන්න පුළුවන්. ඒකත් අපි translation ready කරලාම ලියමු. මම ලියන්න this is main site of WCS theme. මෙතන text domain එක pass කරන්න ඕනේ. ඊට පස්සේ මට ලියන්න පුළුවන් before widget එකක් ලියන්න පුළුවන් අපිට. before widget එක මෙතෙන්දී අපිට ඕන පාවිච්චි කරන්න පුළුවන් div එකක් විදිහට div class එකක් ලියන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන div එක වෙනුවට අපිට section එකක් වුණත් ලියන්න පුළුවන්. මම මෙතන ලියන්නම් ඊට පස්සේ මේකෙන් මට ලියන්න පුළුවන් after widget එක එක ලියුවගේම මට ලියන්න පුළුවන් before title කියනවා before title එක h3 එකක් දාමු. ඊට පස්සේ ඒකම after title මෙන්න මේ විදිහට මම මේ widget එක හදා ගන්නවා. දැන් මම save කරලා මෙතන ගිහලා reload කරලා බලුවා මට දැන් මේ widgets කියන area එක අපිට පෙන්වනවා. widgets click කරලා මේ main slide එකට මම පිළිකන් දාමු post එකක් මොකුත් නැති හින්දා අපි නිකන් pages කියන එක drag and drop කරලා දාමු.
මෙතන කියන්නම් browse below කියලා මම මෙතන save කරනවා. දැන් මේ widget එක මම create කරාට මේ widget එක අපිට තාම කොතනදීවත් පෙන්වන්නේ නැහැ. ඒකට හේතුව අපි මේ widget එක තාම call කරලා නැති හින්දා. මම ඉස්සෙල්ලා මේක code page එකේ මේ something goes here කියන තැන පෙන්වන page about එකේ something goes කියන මෙතන අපි call කරද්දී අපි ලියන්න ඕනේ if is active sidebar මෙතන පාස් කරන්න ඕන අපේ sidebar එකේ ID එක මම තියෙන main sidebar කියන එක මම diff එකක් දාගන්න ඊට පස්සේ මට මෙතන call කරන්න පුළුවන් dynamic sidebar sidebar එක දැන් මම මේ refresh කරොත් මෙතෙන්දී හදාගත්ත widget එක අපිට මෙතන පෙන්නනවා ඊට අමතරව අපිට දැනට අපි තාම මේ calendar කියන එක calendar දැනට ඒ ටික විතරයි අපිට දාන්න තියෙන්නේ හරි අපි search කියන එකක් දාමු මෙන්න මේ විදිහට දාලා මේ bot එක reload කරලා බලුවා අපිට මේ ටික site bar එකේ විදිහට පෙන්නනවා මෙතෙන්දී ඔයාට multiple sidebars ඕන නම් තව ඔයාට මෙතන මේ විදිහටම මේක duplicate කරලා sidebar create කරලා call කරන්න පුළුවන් මේ sidebar සම්බන්ධයෙන් ඔයාට මේ ටික තමයි කියලා දෙන්න තියෙන්නේ ස්ටයිලිං ඒ කියන්නේ CSS ටිකක් ඉගෙන ගන්න. එතකොට මේක ඔයාලට හොඳ අයිඩියා එකක් තියාගෙන මේක ස්ටයිල් කරලා මේක හොඳම සයිට් එකක් විතර ඔයාලට හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි දැන් ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේකේ WordPress වල errors handle කරන්න කියලා. මොකද ඔයාලා දන්නවා අපි non existing ඒ කියන්නේ නැති URL එකක් කවුරු හරි type කරලා බැලුවොත් සාමාන්‍යයෙන් ඕන සයිට් එකක් යන්න ඕන 404 කියන page එකට මෙතෙන්දී ඔයාලට පේනවා මම කිව්වා template hierarchy එක බැලුවා නම් ඒකෙදී අපේ load කරන්න අදාළ template එක නැත්නම් ඒ ඔක්කොම අන්තිමට පෙන්වන්නේ index.php කරා දැන් මෙතන අපේ error handling page එක නැති හින්දා මෙයා index.php එක තමයි මෙතන අපිට load කරලා පෙන්වන්නේ අපි බලමු ඊළඟට කොහොමද මේ error handling page එක හදාගන්න කියන එක එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු